අයිබෝන් කියල පිළිගන්න හැමෝම අපේ YouTube චැනල එකට ඉතින් ගොඩ දවසකට පස්සේ තමයි මම ඔයාලව හම්බ එන්නේ. ඉතින් මගේ ස්ටඩි වැඩත් එක්ක වීඩියෝස් දාගන්න පොඩ්ඩක් අමාරුයි මේ දවස්වල. ඉතින් කොහොම වුණත් මගේ channel එකත් එක්ක රැඳිලා ඉන්න ඔයාලට ගොඩක් ස්තුතියි. ඒ වගේම මට ටික දවසකින් ඔයාලගේ කමෙන්ට්ස් වලට රිප්ලයි කරන්න බැරුණා. ඒ වගේම ගොඩක් කෝල්ස් එනවා. ඉතින් ඒව ආන්සර් කරන්න සමහරවිට බැරි වෙනවා. ඉතින් ඒ ගැන මම සමාවයි දිනෝ මේ වෙලාවේ. ඉතින් කොහොම වුණත් මාත් එක්ක රැඳිලා ඉන්න එක ගැන මට ගොඩක්ම සතුටුයි. ඉතින් ඉක්මනින්ම ඔයාලා වෙනුවෙන් ගොඩක් දේවල් අරන් එන්න තමයි මගේ බලාපොරොත්තුව තියෙන්නේ. ඉතින් අද අපිට තියෙනවා පැකේජ් එකක් අන්බොක්ස් කරන්න. අපි අන්බොක්ස් කරලා බලමු මේකේ මොනවද තියෙන්නේ, මේක මොකද්ද ප්‍රොඩක්ට් එක, මේක හොඳයිද කියන එක ඉක්මනට බලලා අපි වීඩියෝ එක අවසන් කරමු. හොඳයි. ඉතින් ඔන්න තියෙනවා අපිට ආපු පාසල් එක. ඉතින් අපි මේක අන්බොක්ස් කරලා බලමු. ඉතින් මේක මට AliExpress එකෙන් තමයි එවලා තියෙන්නේ. අපි ඉක්මනට මේක අන්බොක්ස් කරලා බලමු. රයිට්, මම මේ විදිහට මේ පැකේජ් එක කපා ගන්නම්. ඉතින් ඔන්න තියෙනවා Vintage-T9 කියලා trimmer, professional trimmer එකක්. ඉතින් මේ තියෙන්නේ එකේ box එක වලට බලා ගන්න පුළුවන් මේකේ තියෙන features. right, Vintage-T9 professional trimmer එකක්. right, ඉතින් මෙන්න මේ දේවල් තමයි box එකේ වලට පේන්නේ. ඉතින් අපි මේක ඇරලා බලමු. right, wow, ඉතින් ඔයාලට පේනවා ඇති මේ box එක ඇතුලේ මෙන්න මේ විදිහේ cover එක දාලා තිනවා අපේ trimmer එක. ඊට පස්සේ trimmer එකේ තිනවා මෙතන paper works එකක්. right, ඊට අමතරව තිනවා මේකට දාන්න තියෙන oil එක. ඊට පස්සේ standard USB charging cable එකක් තිනවා. ඊළඟට තිනවා අපේ clips ටික. ඉතින් ඊට පස්සේ තියෙන පොඩි brush එකක් මේක clean out කරගන්න පුළුවන් අපිට. right, ඉතින් මේ තියෙන්නේ අපට ඒවල තියෙන සුපිරි trimmer එක. ඉතින් මේකේ මේ ප්ලාස්ටික් තමයි cover එක තියෙන්නේ. මට දැනෙන විදිහට ප්ලාස්ටික්. right, ඊට පස්සේ ඔයාලට මෙතන මේකේ power එක on කරන්න පුළුවන් මෙන්න මෙතනින්. right, ඔයාලට පේනවා මෙතන තියෙන power button එක, මෙතන තියෙනවා USB port එක. ඉතින් මෙතනින් wow, ඉතින් සද්ද පොඩ්ඩක් වැඩි. ඉතින් මේ සද්ද අඩු කරගන්න පුළුවන් ඔයාලට මෙන්න මේ oil එක use කරොත් කිසිම ගැටලුවක් නැතුව. right, ඉතින් අපි බලමු මේකට එවලා තියෙන clips ටික. clips කිහිපයක් තියෙනවා. ඉතින් ඔයාලට කැමති විදියට ඔයාලගේ beard එක, ඔයාලගේ hair එක trim out කරගන්න පුළුවන්. ඉතින් හොඳයි, මේක try කරලා බලමු. මේ විදිහට ඔයාලට පුළුවන් මේ clips මේකට සම්බන්ධ කරගන්න. right, මෙන්න මේ විදිහට සම්බන්ධ කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන switch එක on කරලා මේක try කරන්න පුළුවන්. ඉතින් මම මේක තාම එකපාරක්වත් charge කරේ නැහැ. ඉතින් සාමාන්‍යයෙන් අපිට මේක සෑහෙන වෙලාවක් use කරන්න පුළුවන් ඇති. මොකද මේ ඒ වෙනකොටම තිබ්බ charging power එක තමයි මේ වැඩ කරන්නේ. මම තාම charge කරේ නැහැ. ඉතින් ඔයාලට මේක charge කරගන්න පුළුවන් ඕනම USB adapter එකට සම්බන්ධ කරලා. right, ඉතින් මේකේ build quality එක ගත්තොත් ඇත්තටම හොඳ premium quality එකක් දැනෙනවා මේක අල්ලනකොට. finish ගතියක් දැනෙනවා. ඒ වගේම මේක ඇත්තට බර නෑ, සැහැල්ලුයි. right, ඉතින් මං හිතන විදිහට මේක මලකඩ කන්නේ නැති වෙයි. අනිවාර්යයෙන්ම මල්ල නොබැදෙන වාණිය වලින් තමයි මේක හදලා තියෙනවා වගේ පේන්නේ. මොකද සමහර ඒවා ඔයාලා දන්නවා ටික දවසක් යද්දි මලකඩ කනවා. ඉතින් මේක එහෙම ගැටලුවක් නැහැ. හොඳ product එකක්. right, ඉතින් ඒ වගේම තමයි ඔයාලට සඳහන් කරන්න ඕන, ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන පුංචි ඉඩසක්වත් නැහැ. ඒ කියන්නේ මේකෙන් හරියටම ඔයා රේසර් එකකින් ෂේව් කරනවා වගේම ඒ මට්ටමටම ෂේව් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ නිසා මේක ගොඩක්
හොඳයි අයිටම් එක. ඉතින් අපිට මෙන්න මේ දේවල් ටික තමයි හම්බ වෙලා තියෙන්නේ. එක එක sizes වලින් තියෙනවා මෙතන clips ටික, paper works, right? box එක. ඉතින් ඇත්තටම හොඳ quality එකක් තියෙනවා. මොකද මේක ඉතාමත් අඩු මිලකට තමයි මම මිලදී ගත්තේ. AliExpress එක හරහා. ඉතින් ඔයාලටත් පුළුවන් ඕඩර් කරන්න පහත description එකේ තියෙනවා link එක. හොඳයි. ඉතින් ඔන්න හොඳ product එකක් තමයි මම අද unbox කරේ. ඉතින් මේක Vintage-T9 කියලා professional hair trimmer එකක් විදිහට තමයි සඳහන් වෙන්නේ box එකේ. ඉතින් ඔයාලට මේක මිලදී ගන්න ඕන නම් පහත description එකේ තියෙනවා link එක. එකෙන් ගිහිල්ලා ඔයාලට check කරලා බලන්න පුළුවන්. ඉතාමත් අඩු මිලක්. මට මේකට රුපියල් 1600 ගණක් වගේ තමයි වැය වුණේ මේක ලංකාවටම ගෙන්න ගන්න. right. ඉතින් ඒ වගේම මේක හොඳ රේටින් එකක් තිබ්බා. හොඳ ප්‍රොඩක්ට් එකක් කියලා ගොඩක් අය මේක ඕඩර් කරලා තිබ්බා. ඒ නිසා ඔයාලට බය නැතුව මිලදී ගන්න පුළුවන්. ඉතින් අවශ්‍යතාවයක් තියෙනවා නම් right. ඉතින් ඉක්මනින්ම තවත් වීඩියෝස් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මගේ වැඩ කටයුතු ඉවර වුණු ගමන්ම ඔයාලත් එක්ක රැඳෙන්න තමයි මගේ ලොකුම කැමැත්ත තියෙන. හැම වෙලාවෙම වීඩියෝ එකක් කරන්න තමයි. ඉතින් කොහොම වුණත් මේ ක්වික් වීඩියෝ එකක් විදිහට මේක අරන් එන්නේ. මේක අඩුපාඩු ඇති. right. ඉතින් තවම subscribe කරලා නැත්නම් subscribe කරලා එකතු වෙන්න. යාළුවන්ටත් දැනගන්න share කරන්න. ඉතින් ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් පහත comment section එකේ දාන්න. ඉතින් මාව contact කරගන්න ඕන නම් contact details පහත තියෙනවා. කැමති වෙලාවක contact කරගන්න පුළුවන්. ඉතින් මේ දවස්වල පොඩ්ඩක් busy නිසා මට ඔයාලට reply දෙන්න ටිකක් අමාරු වෙයි. කොහොම වුණත් මම ඔයාලා වෙනුවෙන් ගොඩක් වෙලාව වැය කරනවා අනිවාර්යෙන්ම. ඒ නිසා මොන හරි ගැටලු දෙනවා නම් දාන්න කියලා මම මේ වෙලාවේ ඔයාලට කියනවා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.